दंड। ओके अगला माइन पश्चिम बंगाल में ट्यूट के गलती वाला माइन वर्ब के ट्यूट का एक लेटर्स ट्यूट का मम कंबाइन कर लाती है एक आप इधर इधर ही आवश्यक ना मुकद ऐसे राइटिंग एंड कन्वर्सेशन वाला दी मेनली आप इधर बालापान दे आकर तो मामे वर्ब की है एक हम हम प्रिंट करने दिया कर ना लाते पाव दी ना दान साथ करते का प्रिंट करने बैग वाला कर नमूद देकर सेव कर लाती आकर ना अनिवार्य प्रिंट देकर गान ओके इधर कोटा क्लास का पढ़ाना ना खाली तावड़े आकिया ना सामा तपे परमानेंट क्लास वाला डे नेक्स्ट मंथ इधर स्टार्ट कराना तेरे का आदर्श वाला डे मैसेज के दान में नहीं ना माय व्हाट्सएप नाम में का मेरे लोगों का और लगी जाती ये मैसेज का दान ओके अब आप यहाँ आपको दे सवाल प्रधान प्रश्न का डे लेटर राइटिंग उसे एक मिनट किया ना मैं ट्यूसडे का हम बुरे नहीं दिया है वो मिनाडी देखा कर देना था एक मां करने को दे फिर चौदह आना मैसेजेस मैं दीवार पे का बहुत बार इन्हें कहाँ मत देंगे आप ही लेसन ने करे अंदर काली मम्मी पड़ी या केला देने वाला था अदम वक्त में आलू देंगे लामाई साहब आ भी राती ना यहाँ ला बाये इन्हें पाम में मटा में इंग्लिशी बैठा हम मम्मा काम में इन्हें लाखों विषय दिए केला अदब ये विनाश करके तो ये तू ही अनिवार्य ये कर अब लामाई मैं बारे को दे जब हम सेंटेंस का केला आ रहा आई एम स्लीपिंग आई एम स्लीपिंग I am sleeping. I am sleeping. Okay. जब तुम मेकर आती ही दें किया ना होना. Past tense के किया ना होना. जब मामे वाला दिन verb formation ने कितने के दिया ना बुदे सारा वो लोड दागा ना. आती ही दें किया ना होना बुदे मामा निदार करना ही थी है ना बुदे. अब किया ना. I was sleeping. बुदे मेरे वाला note down करना वाचन है. I was sleeping. हाँ, किधर है टाइम ला काउंटरी? दोनों टा तट्टू कर आते ही और निकाल कर ही दिया होते हैं माँ। डॉक्टर पे किसी ला किया ना बोलूँगा? Oh, extremely sorry. I was sleeping. आयो, हमने निकाल कर नहीं ही दिए। I was sleeping आने, हमने निकाल कर ही दिया आने। Extremely sorry. I was sleeping. मामा निकाल कर नहीं ही दिए, हमने निकाल कर नहीं ही दिए। माँ इधर माँ। ගොඩක් කට්ටිය ටෙක්ස්ට් දානවා පුතේ මේ කැඩි කැඩි ඇහෙනවා කියලා පුතේ මගේ කනෙක්ෂන් එකේ ගැටලුවක් නැහැ මම කනෙක්ෂන් චෙක් කරගෙන තියෙන්නේ හැමෝටම මාව කැඩි කැඩි ඇහෙනවා නම් ඒක මගේ කනෙක්ෂන් එකේ ප්‍රොබ්ලම් එකක් කීප දෙනෙක්ට තමයි මාව කැඩි කැඩි ඇහෙනවා කියන්නේ පුතේ මගේ කනෙක්ෂන් එක මම චෙක් කරගෙන තියෙන්නේ මගේ කනෙක්ෂන් ප්‍රශ්නයක් නැහැ පුතේ හරි ඕකේ ඊට පස්සේ පුතේ සිම්පල් පාස්ට් ටෙන්ස් पॉजिटिव फॉर्म में क्या अभी कथा करना सिंपल पास्ट टेंस पॉजिटिव फॉर्म में कर सिंपल पास्ट टेंस पॉजिटिव फॉर्म में कर ओके और एग्जांपल एक ही मम्मी के एक्सप्लेन करने को दे आई केम वी केम ही केम आ बारने को दे टाइम्स कम किया ना फॉर्मेशन ने के बात तो दे कम केम कम कम केम कम आ बहुत देना पास देगा केम आवा आवा आई केम वी केम यू केम ही केम आवा किया ना मीन देगा देने बुदे आवा आवा आई केम वी केम ही केम यू केम बुदे मैं हम्मा दे कि मचियां ने आवा किया ना एक ही केम वो आवा ही केम वो आवा ओके
සාලවලට දාගන්න ස්පෝකන් සයිට් එක ටිකින් ටිකක් පටන් ගත්තේ දැන් නිදිමත එහෙම ඉන්න වෙලාවට කට්ටිය ඒ නිදිමත කටිය ආව ගන්න තමයි මේ ලෙසන් එක ගන්න කලින් මේක පාට එකක් කරන්න ගත්තේ ඕකේ දැන් ගන්න පුතේ හැමෝම ටියුට් එක ගන්න තවමත් ටියුට් එක ලැබිලා නැති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න පුතේ හරි ඕකේ letters letters okay do you know the letters letters all level exam ekedi second paper ekata aniwaryenma ena prashnayak pude ada dawase api eka yam thadurakata katha karala ibara karanawa okay moolika adithawalama letter writing waladi ada api da gannawa mage ratran pude me welaye aadaren illenawa deyak gewalla inna amma ho taatta මේ පන්තියේ පොඩ්ඩක් සහභාගී කරවන්න ඔය ඉයර්ෆෝන් ගාගෙන ඉන්න කට්ටිය තමන් විතරක් මේක අහන්න නැතුව පොඩ්ඩක් අම්මට තාත්තට ගෙදර ඉන්න අයියලා අක්කලාටත් මේ ලෙසන් එක අහන්න අවස්ථාව සලස්වන්න කියන එක ආදරෙන් ඉල්ලනවා ඕකේ ලෙටර්ස් දැන් මේ වෙද්දි ඔයාලා දන්නේ නැති ලෙටර් එකක් කියන්නේ මොකද්ද ඒ වගේම සමහර ක්ලාස්වලට ගිහිල්ලා මේ ලෙටර්ස් ගැන දැනගත්තදී බලපොතේ ඊට යහා විදියකට අද අපි ලෙටර්ස් Okay. There are two types of letters. Lipi pradhan vashen varga kiyedu pute varga deka. There are two types of letters. Tiyutta ekak hambela tiyenne. Ona thawath ek message ekak dala thiyenawa. Inn api yadath yamu. හරි ඔකේ there are two types of letters tute එක මොකටම හම්බුණා tute එක බලන්න ළමයි there are two types of letters හොඳට කවුරුවද දාගන්න මට පුළුවන් කියන හැඟීම ගන්න පුතේ මට පුළුවන් කියන හැඟීම ගන්න මේ පන්ති අවසානයේදී ඔබට අනිවාර්යයෙන් මේ ප්‍රශ්න ලියන්න පුළුවන් වෙනවා වෙනවාමයි ඔබ ඉතින් අනුරු භක්තියෙන් මේකට සම්බන්ධ වෙන්නේ ඔබට පුළුවන් වෙනවාමයි ධනාත්මකව හිතන්න පුතේ ධනාත්මකව හිතන්න සාර්ථක වෙනවාමයි කියන තැන ඉන්න පුතේ ඕකේ there are two types of letters formal and informal letters formal letters and informal letters ඕකේ මොනවද පුතේ මේ formal letters කියන්නේ and informal letters formal letters and informal letters ලිපි වර්ග ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා පුතේ රාජකාරී ලිපි සහ පෞද්ගලික ලිපි රාජකාරී ලිපි සහ පෞද්ගලික ලිපි There are two types of letters. Mainly formal and informal. Okay. So formal letter ekak kiyanne mokakda? Formal letter. Formal. Board ekak penawa neda puthe hamotama? Pen natha mage anith number ekata message ekak danna man e number ekata damma neda puthe? Samarama dala neda tiyenne? පුතේ එකවර මැසේජ් දාන්න පුතේ මේ වනා යෝන ඉවරයක් නෑ එකවර දාන්න මැසේජ් අනිත් අයටත් එක පාඩුවක් ඕකේ ෆෝමල් ලෙටර්ස් ෆෝමල් ලෙටර්ස් ඕකේ ෆෝමල් ලෙටර් එකේ පුතේ මොනවද මේන්ලි අපි ફોකස් කරන්නේ රාජකාරී මට්ටමින් අපි ලිපියක් ලියනකොට ඉන් ඉංග්‍රීසි නේද ඔයා ඔයාගේ යුනිට් එක ඔයාගේ ස්කෝල් එකේ යුනිට් එක ඔයා සෙක්‍රටරි වෙන්න පුළුවන් එහෙම නැත්නම් ප්‍රෙසිඩන්ට් වෙන්න පුළුවන් නේද එහෙම නැත්නම් විලේජ් එකේ පොඩි සොසයිටි එකක් තියෙන්න පුළුවන් ඒක ඔයා සෙක්‍රටරි වෙන්න පුළුවන් ප්‍රෙසිඩන්ට් වෙන්න පුළුවන් මේ වගේ අවස්ථාවක පුතේ කොහොමද අපි ඉංග්‍රීසි වලින් ලෙටර් එකක් ලියන්නේ පස්සේ පුතේ බලන්න නෝට් එකේ තියෙනවා පුතේ ටියුට් එකේ තියෙනවා ස්ට්‍රක්චර් ඔෆ් අ ෆෝමල් ලෙටර් මම ඉදත් මේක යම් තාක් දුරට කියලා දුන්නා නමුත් එදා ටියුට් එක මට දෙන්න බැරි වුණා ඔයාලට ඒක එදා සම්පූර්ණයෙන්ම මම මේ ලෙසන් එකේ කරේ නැත්තේ ස්ට්‍රක්චර් ඔෆ් අ ෆෝමල් ලෙටර් රාජකාරී ලිපියක ආකෘතිය රාජකාරී ලිපියක ආකෘතිය ඉංග්‍රීසි වලින් දාලා තිනවා ටියුට් එකේ පුතේ
නැතිවෙද්දී රාජකාරී ලිපියක ආකෘතිය එහෙම නැත්නම් ව්‍යුහය රාජකාරී ලිපියක ආකෘතිය එහෙම නැත්නම් ව්‍යුහය ඕකේ එදත් මම කිව්වා පුතේ මේක පටන් ගද්දිම පුතේ ලෙටර් එක ලියන්න ස්ටාර්ට් කරද්දිම අපි මොකද්ද ඉන්ක්ලූඩ් කරන්නේ යවන්නාගේ ලිපිනය සෙන්ඩර්ස් ඇඩ්‍රස් ටියුට් එකේ මේවා සඳහන් වෙලා තියෙනවා පුතේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් සෙන්ඩර්ස් ඇඩ්‍රස් ආ හොඳට දෙතුන් වතාවක් ඕක හිතර ගන්න පුතේ ෆස්ට් අපි මොකද්ද ලියන්නේ පුතේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් සෙන්ඩර්ස් ඇඩ්‍රස් සෙන්ඩර්ස් ඇඩ්‍රස් සෙන්ඩර්ස් ඇඩ්‍රස් next one date date next one is date මුලින්ම අපි ඇඩ් කරනවා පුතේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් යවන්නාගේ ලිපිනය next one date දිනය next one ලබන්නාගේ ලිපිනය receiver's address receiver's address හොඳට ඔලුවට දාගන්න පුතේ receiver's address දැන් ළමයි තියෙන ප්‍රශ්නයක් තමයි ලෙටර් එකක් ලිව්වම ලියන්න කිව්වම පුතේ මම ලියන්න කියනවා ඩිපාර්ට්මන්ට් එක ඩිරෙක්ටර් කෙනෙක්ට කොහරි ඩිපාර්ට්මන්ට් එක ඩිරෙක්ටර් කෙනෙක්ට මම ලෙටර් එක ලියන්න කියනවා පුතේ අනේ එතනදි පුතේ ළමයා අහනවා මගෙන් මේ සමේ මේ ඩිපාර්ට්මන්ට් එකේ ඩිරෙක්ටර් එකේ මේ ඇඩ්‍රස් එක මම දන්නේ නැහැනේ අනේ මගේ අත්තරම් පුතේ මම මේ ඩිරෙක්ටර් එකේ ගෙදර ඇඩ්‍රස් එක නෙමෙයි පුතේ එයාගේ පර්සනල් ඇඩ්‍රස් එක නෙමෙයි මේ මම ලියන්න කියන්නේ එයාගේ ඔෆිෂියල් ඇඩ්‍රස් එක එඩියුකේෂන් ඩිපාර්ට්මන්ට් එක නම් අපි කොහොමද ස්ටාර්ට් කරන්නේ ඩිරෙක්ටර් ඇඩියුකේෂන් ඩිපාර්ට්මන්ට් කොළඹෝ ඩිරෙක්ටර් ඇඩියුකේෂන් ඩිපාර්ට්මන්ට් කොළඹෝ ඕකේ අගේන් ලිසන් ටු මී කැර්ෆුලි firstly sender's address yavanna age lipinaya next one date receiver's address receiver's address ina pute thawath keeper ekak message dala thiyenawa tute ekak naha kiyala Okay. First one is for sender's address, date, receiver's address. The next one is what do they like? What are you going to do? Salutation. Aman chaneya. Salutation. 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 Okay. Next one. The salutation is going to aman chaneya karna. Neither. Then education department again direct. That we can talk about. Yaru or can talk about. Okay. Nay neither. Aap homadi ke lahan nay neither. Yes sir. Dear sir, salutation. Aamantrana ya. Yaluwata aamantrane karana vidhira aamantrane karanne naha director. Yaluwata aamantrane karana vidhira aamantrane karanne pa puthe. Okay, next one. Topic. Me prashneta adalawa apita maatrukawak one puthe. Topic, maatrukawa. Next one. Body. Antargataya. Mama kawuda? Ai mama me letter ekak liyanne anno oy tika puthe. යම් කිසි දෙයක් තියෙනවා ඒ කවද තියෙන්නේ කොහෙද තියෙන්නේ නේද අන්න ඔය ටික පුතේ අවසානය end අපි කියන්නේ ලස්සන ලියුම ඔබට විශ්වාසී සපුමල් නේද ඔම ලියනවා ඔබට විශ්වාසී සපුමල් කුමුදු තුමුදු ඔයගේ ලියන්නේ පුතේ ආන් ඒ වගේ තමයි ඔබට විශ්වාසී you're faithfully ඔබට විශ්වාසී okay ट्यूट मेन अर्थापुते स्ट्रक्चर अभी कथाक्रम लेटर मुखादी स्ट्रक्चर अभी मे लेटर मे इंक्वर का संबंध कंप्लेट का संबंध इनिटेशन संबंध दूते नमी फॉर्मल लेटर फॉर्मल लेटर स्ट्रक्चर कथाक्र නේද sender's address date receiver's address ඔන්න ඒ විදිහට අපි formal letter එක structure එක කතා කරා පුතේ නේද නමුත් මේක complaint එකක් සම්බන්ධයෙන්ද invitation එකක්ද කියන අපි දන්නේ නැහැ බලන්න පුතේ tute එක මම හිතන්නේ
පළවෙනිම තියෙන්නේ පුතේ letters of inquiry. ඒ කියන්නේ පුතේ විමසීමක් සම්බන්ධව යම්කිසි විමසීමක් සම්බන්ධව. Next one letters of complaints. පැමිණිලි සම්බන්ධව යම්කිසි පැමිණිල්ල නේද? මොකක් හරි රජස්ථානයකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෞද්ගලික ස්ථානයකට වෙන්න පුළුවන්. පාසලේ ඇතුලේ තිබ්බ දෙයක් වෙන්න පුළුවන් නේද? Letter of complaint. යම්කිසි පැමිණිල්ල සම්බන්ධව. The next one is letters of invitation. ඔක හොඳට මතක තියාගන්න පුතේ. Letter of invitation. ආරාධනාවක් සම්බන්ධව. Letter of invitation. තවමත් යුට් හම්බෙලා නැත්නම් text එක දාන්න ළමයි ඉක්මනට. Letter of invitation. Next one. Reply letter to complaint of request. මොකද පුතේ? ඉල්ලීමක් පිළිමදව පැමිණිල්ලක් සම්බන්ධයෙන්. Okay. ඊට ටික අපි කතා කරන්නේ නැහැ. අද අපි කතා කරන්නේ පුතේ letter of invitation. යම්කිසි ආරාධනාවක් සම්බන්ධව. Letter of invitation. හොඳට ඔලුවට දාගන්න පුතේ. අපි කතා කරන්නේ formal letters යටතේ. ඒ කියන්නේ රාජකාරී ලිපියක් යටතේ ආරාධනාවක් සම්බන්ධව. Okay. ඔබට මේ අවස්ථාවේ හොඳ භක්තියකින් ඉන්න පුතේ මේ පන්තියෙදී ඔබට බැරි නෑ ඔබට අනිවාර්යෙන් පුළුවන් වෙනවා ඔබ තුල ඉන්න ඔය බෑ කියන කෙනාව මරන්න ඔබේ හදවත ඇතුලේ ඉන්න මේ කෙනෙක් යා තමයි බෑ බෑ කියන්නේ එයාට නිකන් ඉන්න කියන්නේ ඔයාට පුළුවන් අනිවාර්යෙන්ම පුළුවන් ඕකේ බලන්න පුතේ ටියුබ් එකේ දීලා තියෙනවා letter of invitation ආරාධනාවක් සම්බන්ධව letter of invitation දැන් තමන්න මේ ප්‍රශ්නේ කියවා ගන්න පුතේ you are the president of මොකේද ආ president english unit එකේ you are the president of english unit of your school මේකේ මේ mistake ටිකක් තියෙනවා පුතේ ඒක හදා ගන්න මේ printing එකේදී වෙච්ච දෙයක් you are the president of english unit of your school ඔයා ඔබේ පාසලේ ඉංග්‍රීසි අංශයේ සභාපති මෙතන secretary කියලා එන්නත් පුළුවන් secretary කියලා තොබල ඒක ගොඩක් වෙලාවට secretary කියලා use වෙන අවස්ථා තියෙනවා you are the president of english unit of your school පැහැදිලිද ඔබ ඔබේ පාසලේ ඉංග්‍රීසි අංශයේ සභාපති එචරයි හොඳට ඔය ටික ඔලුවට දාගන්න you are the president of you are the president of secretary කියලා තිබ්බොත් පුතේ ලේකම් දැන් සමහර ළමයි කියනවා මේ අර සර් දාලා තිබ්බේ මේ secretary president කියලා විතරයි මේ විභාගයට මේක ආවේ නේ මම ඒක प्रश्न प्रसिद्ध ගොඩක් කට්ටිය දැන් අදත් ඇවිල්ලා ඇති මේ වේටින් රූම් එකේ කීප දෙනෙක් ඉන්නවා නමුත් මේ ඔතු බලන්නත් කීප දෙනෙක් ඇවිල්ලා තියෙනවා කමක් නැති ඉතින් අරත් ටිකක් ඉගෙන ගන්න ඉතින් කමක් නැහැ නේද එළම හිටන් ලොකු දෙයක් නේ ඕකේ අපි යනවා පාඩමට you are the president of english unit of your school has organized the annual english day your school has organized the annual english day ඔබේ පාසල විසින් සංවිධානය කරලා තියෙනවා මගේ පුතේ වාර්ෂික ඉංග්‍රීසි දිනය your school has organized the annual english day දැන් මෙතන ඇති පුතේ මේ ඉංග්‍රීසි පොඩ්ඩක්වත් බැරි ළමයි නේද චුට්ටක්වත් බැරි ළමයි ඉන්න පොඩ්ඩක්වත් කියන්නේ તો චුට්ටම චුට්ටක්වත් බැරි ළමයි ඉන්න නේද ඒ කට්ටියත් මම ආදරෙන් හඳුනා කරනවා අපේ පන්තියට ඇවිල්ලා වෙනස බලන්න බක්තියින් ඉන්න ඒකයි මං ඉල්ලන්නේ ඕකේ Your school has organized the annual English Day. Write a letter to the Director of Education Department to invite him to the annual English Day of your school. Write a letter to the. Write a letter to the. Liyumak liyanna lu kaadada pote. Write a letter to the Director of Education Department. Education Department ekena director. Write a letter to the Director of Education Department to invite him to the ohuta aaradhana karala mokeda aaradhana karanne mage puthe to invite him to the annual varshika puthe annual kene varshika annual english day of your school
නැවතාව ප්‍රශ්න කියව ගන්න පුතේ තනියම මම තප්පර කීපයක් දෙන්නම් තනියම ප්‍රශ්න කියව ගන්න Okay, you are the president of English unit of your school. Your school has organized the annual English day. Your school has organized the annual English day. Okay, write a letter to the director of education department to invite him to the annual English day of your school. Okay, oba obe paasale ingreesi anshe sabhapati obe paasale visin samvidhane karala thiyena mage puthe varshika ingreesi dinaya ඒකට ආරාධනා කරලා පුතේ এডুকেশন ডিপার্টমেন্ট එකේ ඉන්න ডিরেক্টරට ලෙටර් එකක් ලියන්න කියනවා. ඔකේ අපි ලියමු පුතේ. ඔකේ ෆස්ට් වන් සෙන්ඩර්ස් ඇඩ්‍රස්. ඔකේ කොහොමද පුතේ අපි මේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් එක හදාගන්නේ? ආ මුලින්ම අපි ඇඩ් කරනවා පුතේ ඉංග්‍රීසි යුනිට්. ඉංග්‍රීසි යුනිට්. ඉංග්‍රීසි යුනිට්. ඉංග්‍රීසි යුනිට්. ඊට පස්සේ පුතේ ඔයාගේ ස්කූල් එකේ නේම් එක ඇඩ් කරන්න. මම දන්නේ ඉතින් ඔයාගේ ස්කූල් එකේ නේම් එක. නේද? secretary of the media unit of your school hari simple ne puthe dana center address ekata english unit of vihar madevi girls college candy hari easy puthe hari lesi kisima amaruwak naha puthe english wala oyage manase innawa mata baha kiyala kene ani marin e kena ayin karanna issala puluwan kiyala hitannako me panthiyen man aadaren gaurawen illana ekama de eka okay next one date date දිනය කොහොමද පුතේ අපි මේක හදාගන්නේ දැන් හිතන්නකො මේ දැන් සිංහලෙන් නම් අපි ඔයේ date එක යාරන දානවා පුතේ නමුත් letters වලදී එහෙම බෑ පුතේ second of july 2021 date දිනය ඊළඟට මොකද පුතේ structure එක බලන්න තවත් message දානවා ළමයි තවත් මැසේජ් දානවා ටියුට් එක නැස කියලා අද පුතේ මේ සමා වෙන්න ඕනේ හැමෝම අද අපිට YouTube live එක දෙන්න වෙන්නේ නැහැ මේ ගැටලුවක් තියෙනවා නමුත් අපි මේක රෙකෝඩින් එක අනිවාර්යෙන් ඔබට ලබා දෙනවා ඔබට නැවත නැවත මේ බලන්න පුළුවන් ඕකේ next one receiver's address receiver's address ලබන්නාගේ ලිපිණය ලබන්නාගේ ලිපිණය කොහොමද පුතේ අපි හදාගන්නේ director of Education Department Colombo. Director of Education Department Colombo. Director of Education Department Colombo. Okay. इन वस्तुओं का दूध है। अभी आना। यदि मामा सामे मीठा वाला मेरे को आल रफ्तार से दी। सेना का जब अभी स्टार्ट करा, देखो इंग्लिश कॉलेज स्कूल लेके नेम में कैसे कराना? डेट का 2nd of July 2021 इर बात से पूछे रिसीवर सेंड्रल लाभन नागे लिपिनया डायरेक्टर एडुकेशन डिपार्टमेंट कलामो
ඊට පස්සේ මොකද්ද පුතේ බාන්න ස්ට්‍රක්චර් එක බලන්න ළමයි ඉක්මනට මැසේජ් එක දාන්න ළමයි මේකට සම්බන්ධ වෙලත් මේ ටියුට් එක දාන්න මේ ඕනේ කියලා මැසේජ් දාන්න තිය ඉන්නෝනේ මට දාන්න පුතේ මට දාන්න ඕකේ නෙක්ස්ට් වන් ආමන්ත්‍රණය දැන් අපි සෙන්ඩර්ස් ඇඩ්‍රස් එක ආදාර කරා පුතේ डेट का अच्छा करता रिसीवर से प्लस आमंत्रण है सैल्यूटेशन डियर सर हरी मर ऐसी बोलते इंग्लिश में डरी मर कनेक्ट हूँ ना अने लामाई ने मेरे दिक्कत की लड़ी हुआ एक तो आने लागूना काम मिलो मम्मे किया ना दिक्कत की लड़ी हुआ लागूना काम मिला बोलते एक आई क्या ने मैं पांती है ना किसी में कनेक्ट फेल ग्रामर सीएलओ मिले वाला आवार ने करना मास हतरात पाठ पे तो ने कैडी कार्ड एक्टुल नमूद दे कुलाशे की लम्हाई मास्टर का अपन मास्टर संबंध ना ना यारे रैपिड कोर्स एक भी दे मेक जाने खाओरुत कर लेने दे दिया करे प्रतिपाल पहनने वाला माई ओके मेडिकल यूवर को दे लेटर राइटिंग वाला दी ओबटर अरे කවදාරි තනියම හිටගද්දි ලොකෝ කතාවක් දී මගේ පුතාලට කියන්න මගේ අතීතෙ මෙහෙමයි කියලා කාගෙන්වත් බලන්නවත් කාගෙවත් දේවල් කොපි කරන්නවත් එපා පුතේ ඔබට කවදාහරි ලොකෝ කතාවක් තියෙයි මෙන්න මේ විදිහට මම ඉගෙනගෙන මෙතෙන් ආවේ කියලා ඒ දේ කියන්නම් පුතේ අනිවාර්යෙන් ඉගෙන ගන්න ඕනේ අනිවාර්යෙන් අධ්‍යාපනයෙන් ඉස්සරහට යන්න පුතේ ඔබට අද නැති දේවල් ගොඩාක් ඉදිරියේදී හම්බෙයි පුතේ අධ්‍යාපනයෙන් ඉස්සරහට ගියාට පස්සේ ओके सैल्यूटेशन डियर सर ओन्न पुते अपि ना टॉपिक के कड़ा मातृकाव ओके मुखात्मे प्रश्न तुलिंग अपि ने किया ने पुते यू आर द प्रेसिडेंट ऑफ इंग्लिश यूनिट ऑफ योर स्कूल हैज ऑर्गेनाइज्ड द एनुअल इंग्लिश डे राइट अ लेटर टू द डायरेक्टर ऑफ एजुकेशन डिपार्टमेंट टू इनवाइट हिम टू द एनुअल इंग्लिश डे ऑफ योर स्कूल नवत मम्मी का दाने पुते मेरे मन का You are the president of English unit of your school. Okay. And I like director invite karanne kiyanne thiyenne neda? Ah, kohomada api topic ekak hada ganne pute? Inviting to the mama board ekek daani tute ekak nathi ayata. Inviting to the annual mokada de ekak pute? English day of my school के अंदर पुलवाम our school के अंदर पुलवाम को दे और अलग school लेके name में catch कराना पुलवाम किसी में catch लो अपने और ना भी topic के कहता इन्हें पुते topic के कहा दागने को हम बदर ताकाला बालना action लेके मुकदमे दीला दिए निकिया ला मनोवाटे तो आराधना कराने दिए निकिया ला देंगे अभी कहता दागने में invitation letter का संबंध है inviting to the annual English day of my school our school එබැවින් ස්කූල් එකේ නේම් එක ඇඩ් කරන්න පුළුවන්. පොඩි දෙයක් තියෙන්නේ පුතේ. ආ මොකද්ද පුතේ ඊට පස්සේ අපිට තියෙන්නේ? බොඩි එක. බොඩි අන්තර්ගතය. ආ දැන් හිතන්නකො පුතේ. ඉස්සර නම් මේ ටර්ම් ටෙස්ට් එකේදී ඉතුරු ටික නම් මම එහෙම මෙහෙම යාළුවාගෙන් හරි බලාගෙන ලිව්වා. දැන් මේ බොඩි එක කොහොමද නේද? මේ කවිනුව බේරත්න කියන සර් කියනවා මේ බොඩි එකත් ඉතින් ලියා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ වල පුළුවන් කියලා. ඒ විශ්වාසයෙන් ඉන්නකො. පාඩම ඉවරන එක. ආශ විශ්වාසය අදක තියාගන්න භක්තියෙන් විශ්වාසයෙන් ඉන්න. ආ ඔකේ. දැන් පුතේ firstly මේ ක්වෙස්චන් එකෙන් කියලා තියෙනවා you are the president of english unit of your school. එහෙනම් පුතේ දැන් අපි ඉන්ෆෝම් කරන්න ඕනේ මේක මේ ඩිරෙක්ටරට. මම තමා මේ ස්කෝලේ english unit එකේ president. නැත්තම් කක්ගාලා මේ කෝල් එකක් දීලා අපි කියන්නේ නැහැ මේ මේ එන්න මේ තියෙනවා මේ english day එකක් තියෙනවා මේ උදේ 9ට තියෙන්නේ නැහැ. කියන්නේ නැහැ නේද? අවුලයට කතා කරනවා වගේ family members වල කතා කරනවා වගේ එහෙනම් firstly අපි inform කරනවා මගේ රත්තරන් පුතේ මම තමා මේ පාසලේ english unit එකේ president සභාපති I am the president of english unit of ඊට පස්සේ ඔයාලගේ school එකේ name එක add කරන්න පුළුවන් මම හිතන්නේ tute එකේ school name එකක් add කරලා නැහැ පුතේ I am the president of English unit of our school kiyala tiyenne puthe. I am the president of English unit of our school. Eka e vidiyata match karaganna puthe. I am the president of
මේ විදිහට ඉන්ක්ලූඩ් කර ගන්නත් පුළුවන් පුතේ ටියුට් එකේ මේක වෙනස් වෙනස් විදිහට තියෙන්න පුළුවන් I am the president of English unit of English unit of our school කියලා ඇඩ් කරන්නත් පුළුවන් my school කියලා ඇඩ් කරන්නත් පුළුවන් පුතේ ඔයාලගේ ස්කූල් එකේ නේම් එක ඇඩ් කරන්නත් පුළුවන් මෙතන තියෙන්නේ පුතේ our school කියලා අපි හැමෝටම ලේසි වෙන විදිහට I am the president of English unit of our school. ඊට පස්සේ කියනවා මේ දැන් අර කතාවේ කියන්නේ මේ අපි සංවිධානය කරලා තියෙනවා මෙහෙම උත්තරයක් කියලා කියන නේද? පවුල අපේ අම්මලා දීලා අම්මලා තාත්තලා කියන අපි මේ පොඩි සංවිධානයක් කරලා තියෙනවා. ඊට අපි මේක ඉංග්‍රීසි වලින් කියනවා direct එක we are organizing. We are organizing. We. We එක අපි යොදන්නේ ආ නේද උදේ? තරලම කියන්නම්කෝ. We are organizing our annual English day. We are organizing our annual English day. අප විසින් සංවිධානය කරලා තියෙන අපේ වාර්ෂික ඉංග්‍රීසි දිනය we are organizing our annual English day. ඊට පස්සේ පුතේ. දැන් ඒක තියෙන දවසක් ඕනේ නේද? ඉතින් අපි කිව්වා අප විසින් සංවිධානය කරලා තියෙනවා අපේ වාර්ෂික ඉංග්‍රීසි දිනය. ඊට පස්සේ මොකද්ද අපි කියන්නේ පුතේ? දැන් අනාගත කාලයේ පෙන්නුම් කරන්න අපි කියන දේක් තමයි පුතේ will. නේද? Will. දැන් මම හෙට එනවා I will come tomorrow. I will come tomorrow. මේක ටිකක් පොස් විදියට කියනවා නම් නේද? I will කියන එක අපි short form එකට දාමු. I'll. I will කියන එක short form එකට දාලා කතා කරන්න foreigners ලා කතා කරන්න. I'll come tomorrow. I'll come tomorrow. I'll come tomorrow. I'll come tomorrow. නමුත් පුතේ ඉංග්‍රීසි දැනගෙන මේ I will come tomorrow කියන එක ටිකක් වේගෙන් කියුවා කියලා එයා පොරක් වෙන්නේ නැහැ පුතේ. එයා ඉංග්‍රීසි බලුවන් කියන එක නෙමෙයි එකෙන් කියන්නේ. I will come tomorrow කියලා. අන්න පුතේ එතන වැරදි. इंग्लिश यूनिट ऑफ अवर स्कूल मम अपे पासले इंग्लिश अंशे सभापति संविधान वार्षिक इंग्लिश दिन We are organizing our annual English day. We are organizing our annual English day. Okay. ඊට පස්සේ පුතේ අපි date එක add කරනවා. Will be held on. Then date එකක් add කරන්නේ දන්නවා date එකදී. දැන්ම පාඩම් කරගන්න. Will be. මනසට තදින් කාවද්ද ගන්න. Will be. August. We'll be held on 2nd of August 2021. We'll be held on 2nd of August 2021. Okay. कोई तो नहीं करती है ना? तीनों तरह के बैठे हैं बुद्धि. पासले प्रधान शाला वे in our main hall. In our main hall, पुते दर कार्य पास्ते बोला मैं in our school main hall की वो थे मैं कार्यशील किया था नहीं ना पास रे प्रधान शाला रे का थरी पुते हैं in our main hall or in our school main hall इधर पास में कार्य पुते आप याद कराने किया था दिए ने at 8 a.m. to 12 p.m. मैं छोटे लिया ने पुते मेरी है at 8 a.m. to 12 p.m. 8 a.m. to 12 p.m. ओके इधर बस क्या ना पुते ना सामाने आपे चीफ गेस्ट के निखारे का उधर ही नवाना आपे देख कर पुते यार आपे देखे नहीं खाता करो आप ये का क्यों सर प्लीज बी इनफ टू प्रिपेयर फॉर अ स्पीच आवर डे तो उधर मत कर दिया कर मगर तरह पुते सर please be enough to prepare for a speech our day sir please be enough to prepare for a speech our day pude ki bade message jo sala diye na
මියුට් එකේලා මට විනාඩියක් දෙන්න පුතේ ඔකේ අපේ දවස් සඳහා කතාවක් සූදානම් කරගෙන ඉන්න නේද දැන් ඉන්විටේෂන් එකේ දෙනවා අපි එහෙමනේ කියන්නේ පුතේ please be enough to prepare for a speech our day please be enough to පුතේ ඩිරෙක්ටර් එහෙමයි ඉන්ෆෝම් කරන්න ඕනේ ඩිරෙක්ටර් එන නොයන එක අපිට ඉන්ෆෝම් කරන්න නැත්නම් අපි හැමදේම කරලා ඉතාර එනකම් බලන් ඉමු ඩිරෙක්ට් නැහැ නේද එනවා අපි ඉංග්‍රීසි එකේ එතකොට එම්පිනු වැඩක් නැති වෙනවා එනවා අපි ඒක කියනවා පුතේ sir please inform inform හොඳට මතක තියාගන්න inform inform sir please inform your participation ඔබේ සහභාගීත්වය zoom එකේ තියෙන නේද පුතේ ඒකනේ ඔය දන්නවා ඉංග්‍රීසි දන්නේ නැත්තේ නේද So please inform your participation on that day. So please inform your participation on that day by a letter or you making inform karna avasthawa thiyena pude e naththam call ekak dila dura katana mudumath dila inform karna avasthawa goth thiyena pude by a letter or by a phone call by a letter or by a phone call by a letter or by a phone call ඕනෙම කෙනෙක්ගේ දැන් මෙතනින් ගන්න පොතේ letters ලියද්දි invitation letter පැත්තකට දාන්නකෝ නේද මේ හැම දෙයකටම යම් කිසි තැනකදී අපිට කියන්න ඕනේ නම් ඔයා එන නොයන එක අපිට තහවුරු කරන්න එහෙම නැත්නම් අපිට දැනුම් දෙන්න දැනුම් දෙන්න කියන එකනේ අපි කතා කරන්නේ so please inform your participation on that day by a letter or by a phone call after that avasana end එක end e n d end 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 මේ පුතේ end end ගොඩක් ළමයි මේකත් ස්පෙල් කරනවා පුතේ වැරදියි end බලන්න කොච්චර මේ අපේ එක්ස්ප්‍රෙෂන්ස් පුතේ අපිටම දැනෙන්නේ නැති විදිහට අමුතුම විදිහකට තමයි මේ හරියට ඉංග්‍රීසි අපි හදාගත්තාම end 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 සිංහලෙන් නම් දාන්නේ පුතේ ඔබට විශ්වාසී සභාපති ඉංග්‍රීසි අංශය you are faithfully president english unit අවසානයේ කොහොමද පුතේ අපි හදාගන්නේ you are faithfully president english unit you are faithfully president english unit නැවත හදාගන්න පුතේ you are faithfully president english unit okay පුතේ අපි කතා කරේ ඉන්විටේෂන් එකක් ඉන්විටේෂන් ලෙටර් එකක් කොහොමද හරියට ලියන්නේ කියන එක මට මේක කියන්න පුතේ කියන්න විදියක් නැහැ මේ කතා කරන්න විදියක් නැහැ නමුත් ඔබේ අදහස් දක්වන්න පුළුවන් පුතේ අපිව WhatsApp පාරා සම්බන්ධ කරගෙන ඔබේ අදහස් අපිට වටිනවා පුතේ අපි පුතේ මේ කැඩි කැඩි ඇහෙන්න කියනවා කීප දෙනෙක් නමුත් පුතේ මේ ගොඩක් කට්ටිය මම සමහර මට මැසේජ් දාලා තිනවා කනෙක්ෂන් එක හොඳයි ප්‍රශ්නයක් නැහැ කියලා. කැඩි කැඩි ඇහෙන්නේ කියනවා මොකක් හරි පුතේ මේ ඔයාලගේ කනෙක්ෂන් එකේ ප්‍රොබ්ලම් එකක්. ඔකේ පුතේ අද අපි කතා කරේ පුතේ ෆෝමල් ලෙටර්ස් රාජකාරී ලිපියක ආකෘතියේ සිට කොහොමද ලෙටර් එකක් අපි ලියන්නේ. මම ආදරෙන් ගෞරවෙන් ඔයාලගෙන් ඉල්ලනවා පුතේ මේ ටියුට් එක නැවත නැවත බලන්න. මේ ටියුට් එක නැවත නැවත බලන්න පුතේ මොකද නැවත නැවත පරිහරණය කිරීමෙන් ඔබට දරිදේවරුත් අනිවාර්යයෙන්ම පුළුවන් වෙනවා ඕකේ පොඩි දෙයක් කියලා දෙන්න පුතේ ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් යටතේ ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් යටතේ අපි වාක්‍යයක් හදාගන්නේ කොහොමද දැන් ලෙටර් රයිටින් අපි කරා ටියුට් එක අයින් කරන්න පුතේ ඒ වගේම වර්බ් ෆෝමේෂන් එකක් දීලා දෙනවා ක්‍රියාපද වගුවක් වර්බ් දීලා දෙනවා පුතේ ක්‍රියාපද වගුවක් ඒක අනිවාර්යයෙන්ම print ගන්න මොකද මේ class එකේදී සමහරු මේ හිතන්නේ නැහැ මේ මේකේ free class එකක් නේ ඔන්නෙ command එක ගිහිල්ලා ඉන්නවා කියලා හිතා ගන්නවා නමුත් මේ වෙලාවෙත් ඔබ ඔබ ගැන ටිකක් හිතලා බලන්න ඔබට term test එකේ අවසාන වාර පරීක්ෂණයේ තිබ්බ ලකුණු කොහොමද කියලා ඔබ පොඩ්ඩක් හිතලා බලන්න
ඔබම හිතලා ඔබ තීරණයක් ගන්න මම කවිඳු සර් එක්ක නැගිටිනවද නැත්නම් මේ වලටම යනවාද කියලා මම කබේ ඇදලා දෙනවා පුතේ ඔබට කබයක් තියෙනවා මම ඒ ඔබත් එක්ක කබේ ඇදලා දෙනවා ඔබට තියෙන මාත් එක්ක කබේ ටික අඳින්න විතරයි පුතේ අනිවාර්යෙන් මාත් එක්ක එකතුනොත් ඒක ඇද ගන්න පුළුවන් අපිට විශ්වාසයෙන් යුතුව මම මේ කතා කරන්නේ පුතේ ඒ වගේම කියන්න ඕනේ පුතේ මේ වෙනකොට අපේ පන්ති සඳහා රෙජිස්ටර් වෙලා නැත්නම් ඔබ දැන් මේ අපේ ප්‍රී ක්ලාස් එකේ දෙවනි දවසේ ඔබ දන්නවා මේක මාසයක් පුරාවට කරන්න තිබ්බ පන්තියක් දැන් රටේ පවතින තත්ත්වයත් එක්ක තමයි පුතේ අපි එක දිගට දවස් 4ක් මේ මාසෙ තුනම කරලා මේක කවර කරන්න තීරණයක් ගත්තේ ඕකේ එතනදී පුතේ මේ මාසෙ 31කින් අඟහරු ආදා 31 එදායින් අපි මේ පන්තිය අවසන් කරනවා නමුත් පුතේ දැන් මෙතන ඉන්නේ 9 10 11 ශ්‍රේණි ගෙවල් වල දෙමාපිය ඉන්නවනම් අරුම් ගන්න එන්න පුතේ අරුම් ගන්න එන්න කියන්නේ පුතේ 9 10 11 ශ්‍රේණි අපි ගෲප් වශයෙන් කණ්ඩායම වශයෙන් අරගෙන ලබන මාස මුල ඉඳන් අපි මෙරම කාසස් එයාලට ස්ටාර්ට් කරනවා නමුත් අපි මේක මාසයක් පුරාවට කරන්න තිබ්බක තමයි පුතේ මේ දවස් 4ෙන් කරේ අපිට පුළුවන් උපරිමයෙන් මේ කරේ ඔබට ටියුට් එකක් ලබා දීලා අපි කාලය වැය කරලා ඒ වගේම එල්කේටි උඩ සායතනෙන් ලොකු මුදලක් මේකට වැය කරලා තමයි මේ දේ ඔබ වෙනුවෙන් කරන්නේ. එතකොට පුතේ මම එදාත් නම්බර් එකක් දුන්නා මම අදත් ඒ නම්බර් එක දෙනවා පුතේ. මම බෝඩ් එකකට දාන්නම්. තාම ඔබ අපේ මර්මරට් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න වෙලා නැත්තම් දැන්ම මේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න පුතේ. මම ඒක බෝඩ් එකේ දාන්නම්. මේ වෙනකොට තමයි ලොකු සංගයව අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. තාම පුතේ අපි දිනයක් දීලා නැහැ. යාළ මගෙන් ඇහුවා කවද්ද පටන් ගන්නේ කවද්ද පටන් ගන්නේ කියලා. තාම අපි දිනයක් දීලා නැහැ පුතේ. හැකි ඉක්මනින් අපි ඔබව දන්නනවා. 0.75යි 200යි මේක ලියාගෙන පුතේ අනිවාර්යයෙන් WhatsApp message එකක් දාන්න අපේ පන්ති වලට සම්බන්ධ වෙන ළමයි. 79.12 0.75යි 200යි 79.12 ඕකේ. දාන්නවලු පුතේ මෙන්න මේ විදියට. All level English is an art. ඔයාගේ name එක grade එක school එකක් දානවා නම් හොඳයි පුතේ නම ශ්‍රේණිය පාසල ඕ ලෙවල් ඉංග්‍රීසි ඉස්තන නම ශ්‍රේණිය පාසල සඳහන් කරලා අපිට මේ නම්බර් එකට WhatsApp කරන්න පුතේ 0.75යි 200යි 79.12 එතකොට පුතේ මෙතෙන්දි මොනවද මේල්ලි ફોકસ කරන්නේ මේ ක්ලාස් එකේදී ફોકસ කරන්නේ මොනවද අනිවාර්යයෙන් මේක කියන්න ඕනේ දැන් 11 ශ්‍රේණියේ ඉන්න කෙනෙක් නම් මයි පුතේ ඔබට තියෙන ඉතා සීමිත කාලයක් මම කියනවා මේ වෙද්දි ඔබට ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයේ ලකුණු 10ක් තිබ්බත් ප්‍රතිදී කියන එක ලකුණු 10ක් තිබ්බත් මාත් එක්ක සම්බන්ධ වෙන්න මම ඔබව ඉහළ සාමාර්ථයකට ගෙනියනවාමයි ටියුට් එකේ ගාව තිනවා සම්ප්‍රදාය අභිභවා යමින් ප්‍රතිඵල හදන පන්තිය අනිවාර්යෙන් ප්‍රතිඵල හදනවා පුතේ අනිවාර්යෙන් ඔබේ ප්‍රතිඵල මම හදනවා ඔබත් එක්ක මේ ගමනේ යන්න කවිඳු ඔබේ රට සූදානමින් ඉන්නවා ඔබට නිරන්තරයෙන් මගේ තොරතුරු දැනගන්න පුළුවන් Facebook page එක English with කවිඳු අබේරත්න ලයික් කරන්න හැමදේම ඔබට එනවා එතකොට ඒ වගේම LK tutors ආයතනයේ YouTube channel එකට යන්න එතනත් තියෙනවා අපේ තොරතුරු අපි පාඩම් මාලාවල් කොහොමද යන්නේ කියලා ඉස්සරහට අපි channel එකට දානවා ඒ වගේම පුතේ දැනට ලකුණු 10ක්වත් වැඩි ළමෙක් ඉන්නවනම් මම යාළුවන්ට කියනවා අපේ class එකත් එක්ක join වෙන්න විශේෂ ක්‍රමවේද හරහා අපි මේ අපාසු විෂය අපිරියා වෙලා තියෙන විෂය ඔයාලගේ භාෂාවෙන් කිව්වොත් නේද ඒක අපි ඔයාලගේ තියෙන මේ මතේ නැති කරලා දානවා සම්පූර්ණයෙන් සම්පූර්ණයෙන් මේ මතේ නැති කරලා දානවා මේ වෙද්දී සිසුන් 10000කට වඩා අධික ප්‍රමාණයකට අපි නොමිලේ ශිෂ්‍යත්ව වැඩමුළුවක් කරනවා ඒ වගේ වැඩසටහන් ගණනාවක් අප විසින් සංවිධානය කරලා තියෙනවා තව ඉස්සරහට ඉතින් පුතේ ආදරෙන් ගෞරවයෙන් ඉල්ලන්නේ අපිත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඔබේ හීනේ අපිත් එක්ක පාඩ කරන්න ලෑස්ති වෙන්න ඒ වගේම කියන්න ඕනේ මේ මේ ක්ලාස් එකේදී පුතේ දැන් මේ ෆ්‍රී ක්ලාස් එකේදී අපි ඔබට උපරිමය කරන්නේ මේ ටියුට් එක දීලා අපිට පුළුවන් උපරිමය පුතේ නමුත් පුතේ අපි ලබන මාසෙ ඉඳලා ස්ටාර්ට් කරන්න ඉන්න කාසස්වල රුපියල් 900ක පන්ති ගාස්තුවක් ගන්නවා පුතේ මොකද විභාගයක් පාස් කරනවා කියන එක ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි නමුත් ඔබට ලේසියෙන් කරන්න පුළුවන් මගේ පාරේ ගියොත් අනිවාර්යෙන් ඔබට ඉතා පහසුවෙන් මේක කරන්න පුළුවන් ඉතින් මම ආදරෙන් ගෞරවයෙන් ඉල්ලන්නේ ඒ වෙනස වටහා ගන්න මේ පන්තියට සම්බන්ධ වෙන්න අනිත් එක පුතේ ඒ ක්ලාස් එකේදී 9 10 11 ශ්‍රේණි වෙමින් වශයෙන් කරන්නේ දැන් මෙතෙන්දී මම ග්‍රේඩ් 9 ගන්න හේතුව පුතේ ග්‍රේඩ් 9 වෙන කෙනාටත් ඕනේ ඕ ලෙවල් එක්සෑම් එකේ ඉහළ සාමාර්ථයක් ගන්නනේ පුතේ නේද මට අවශ්‍ය එක මට 9 ද 10 ද 11 ද කියන එක වැඩක් නැහැ පුතේ දැන් ග්‍රේඩ් 10 ඉන්න කෙනා
आदर्श पमन एक्सापल एक्सापल आदर्श आदर्श मगिनते बलापुर बलापुर स्पोकन क्लास स्पोकन इंग्लिश कराने सहोदर सहोद मगे स्पोकन क्लास करना संबंध कर मिथेन्दी अभी मेनली फोकस करें विभागी ओबे विभागी अत्यावश्य इंग्लिश व्याकरण मुना पुते अत्यावश्य इंग्लिश व्याकरण इंग्लिश एसेंशियल इंग्लिश ग्रामर एसेंशियल इंग्लिश ग्रामर एसेंशियल इंग्लिश ग्रामर अंडे अत्यावश्य इंग्लिश व्याकरण मिथेन कवर करना गणनाव नाउंस नाउंस मिथेन टीका क्लास कथा कर tenses nouns adjectives active voice passive voice conjunctions monad bodhe conjunctions kiyanne sambandha vachi pada ataratura kiyala gattot while i was reading example ekak widdara gattot while i was reading mama kiyawana ataratura while i was reading sambandha vachi pada conjunctions e wage prepositions then preposition kiyana dewal pote ape lamai wediye ganan ganne इनकी प्रश्न अंड की प्रश्न पड़ी का फिल फिलकर इन पुते मम हदे वाले मे हेम देखी मनस संबंध दिमापियाल बिंदु एक कथाकरण ඔබේ පෞද්ගලික අවධානය ඔබට පෞද්ගලික අවධානය 100%ක් වම දෙනවා ඒ වගේම තමයි පුතේ මේ මම ගෲප් එකට දාලා තියෙනවා 2011 2011 ඉංග්‍රීසි පේපර්ගේ ෆස්ට් ක්වෙස්චන් එක පුතේ ඒක අනිවාර්යෙන් ඔයාලා ගෙදරදී කරලා මට වට්ස්ඇප් කරත් කමක් නැහැ කැමති අය කරන්න පුළුවන් මේ වට්ස්ඇප් එකට මට දාන්න මොකද මම කැමති නැහැ මේ ඔන්ලයින් ක්ලාස් එක තවත් එක ඔන්ලයින් ක්ලාස් එකක් වෙනවනේ පුතේ මේක ජීවිතේ වෙනස් කරන ඔන්ලයින් ක්ලාස් එක බවට පත් වෙන්න ඕනේ ඇත්තට ඇත්තටම මූණ දෙන්න प्रश्न अड़े प्रश्न नमूद
අපි ලේසි එකේ ඉඳලා අමාරුවකට යනවා. අමාරු එකේ ඉඳලා ලේසියකට යනවා. මොන ප්‍රශ්න ආවත් ඔබ ඉහළ සාමාර්ථයක් මගේ විෂයට ගන්න. ඒකම තරයේ කියන දෙයක්. ඕකේ. හරි පුතේ. අපි මේක ෂෙඩියුල් කරලා තිබ්බේ පුතේ 3 ඉඳන් 4 වෙනකම්. නමුත් ඉදිරි දවස් දෙකේදී මේක 4 5 වෙනත් තිර තියෙනවා. 4 මාර්ටි වෙනත් තිර තියෙනවා. 5 ටි වෙනත් තිර තියෙනවා. මොකද තම අපිට දවස් දෙකයි මේ මාසෙ ඕවා හමු වෙන්න තියෙන්නේ. ආය පුතේ අපේ ක්ලාස් එක තියෙන්නේ Sunday 3 o'clock. ඉරිදා සවස 3ට අනිවාර්යයෙන්ම join වෙන්න. ඒ වගේම තමයි මේ මාසේ ඉවර වෙන කලින් ඔයාලගේ රෙජිස්ට්‍රේෂන් වලට රෙජිස්ට්‍රේෂන් කරගන්න නම් එක දාන්න. ඔයාලගේ WhatsApp නම් එකකින් text කරන්න. All level English ඉස්තනා name එක grade එක school එක දාලා අපේ classes වලට join වෙන්න පුළුවන් ඔයාලට next month ඉඳලා. ඉතින් ඒ දේ ආදරෙන් ඉල්ලන ගමන් මම නිහඬ වෙනවා පුතේ. Thank you very much. तेरुआन सरणाई उब्बस सीएलु दिनाटम चलिए।